right අපිට අද හම්බෙලා තියෙනවා Hisense TV එකක්. කස්ටමර් ගෙනල්ලා දුන්නේ කිසිම ඩිස්ප්ලේ එකක් මුකුත් වෙන්නේ නැහැ. ස්ටෑන්ඩ් බයි විතරයි කියලා. අපි දැම්මා. ඔයගලන්ට පේනවා ඇති ස්ටෑන්ඩ් බයි එක රිලීස් කරනවා දැන්. ස්ටෑන්ඩ් බයි එක රිලීස් කරා. කිසිම ආලෝකයක්වත් කිසිම මේකක්වත් නැහැ. ශබ්දයක් බද්දයක් ඇහෙන්නේ නැහැ. අපි ගලවලා බලමු මේ ටීවී එකේ මොකද්ද ප්‍රශ්නේ කියලා. ඉස්සර වෙලා. right එතකොට අපි මේවා ගලවගමු. ගලවගෙන අපි බලමු මේකේ මොකද්ද ප්‍රශ්නේ කියලා. seal එක ඉන්නේ මෙතන දැනේ seal right එතකොට අපි ඔන්න ගලව ගත්තා. පැනල් එක සාමාන්‍ය ටීවී එකේ බෑක් view එක තමයි මේ තියෙන්නේ. මේක ගලව ගත්තා. ස්ටෑන්ඩ් බයි රිලීස් වෙනවා. හැබැයි ටීවී එක ඔන් වෙන්නේ නැහැ. ඒක තමයි ප්‍රශ්නේ. ශබ්ද ඇහෙන්නෙත් නැහැ. කිසි දෙයක් නැහැ. කිසි ශබ්දයක් නැහැ. හැබැයි කස්ටමර් නම් කිව්වා සද්දයක් ඇහෙනවා කියලා. මේක හැබැයි එහෙම සද්දයක් ඇහුනේ නැහැ. අපි ඉස්සරලාම ටීවී එක මේ විදිහට සුද්ධ කරගමු. සුද්ධ කරගත්තා. අපි ඊළඟට මෙන්න මේ බපල් එක ඩිස්කනෙක්ට් කරලා ගමු. මොකද මේක තියාගෙන අපිට මෙන්න මේ බෑක් කවර් එක ගලව ගන්න බෑ.
ඒක නිසා ඔයාලට පේනවා ඇති මේක මෙන්න මෙහෙම ගලව ගන්නවා. right අපි දැන් මේක අයින් කරමු. දැන් ඔන්න ටීවී එක ගලවගෙන තියෙන්නේ. අපි ටීකොන් එක, ඒ කියන්නේ පැනල් බෝඩ් එක ඔයගොල්ලෝ දන්නවා ඇති ගොඩක් දුරට මේකේ පැනල් වෝල්ටේජ් අපිට හම්බ වෙන්නේ මේ මදර් බෝඩ් එක තුලදීම හම්බ වෙනවා. මේ මදර් බෝඩ් එක තුලදීම මේකෙදි අපිට හම්බ වෙනවා. ඊට පස්සේ මේ පැනල් බෝඩ් එකට මෙන්න මේ LVDS කේබල් එක හරහා මෙන්න මේ FFC කේබල් එක හරහා අරගෙන එනවා වෝල්ටීයතාවය. ටීකොන් එක හරියට අපි සුද්ධ කරගමු. ඒක වැදගත්ම දේ ඉස්සරලාම ටීවී එක ඉස්සලා සුද්ධ කරගන්න එක. right දැන් අපි නැවතත් ටීවී එක කරන්ට් එකට පවර් එකට ප්ලග් කරලා බලමු. පවර් එකට ප්ලග් කරා. ඔයාලට පේන ඇති ස්ටෑන්ඩ් බයි එක පත්තු වෙනවා. අල ස්ටෑන්ඩ් බයි එක රිලීස් වුණා. හැබැයි බෑක්ලයිට් ඔන් වෙන්නේ නැහැ. වෙන කිසි දෙයක් නැහැ. ස්ටෑන්ඩ් බයි එකත් රිලීස් වෙලා දැන් ටීවී එක ඔන් තත්ත්වයේ තමයි තියෙන්නේ. හැබැයි වෙන කිසි දෙයක් පේන්නේ නැහැ. බෑක්ලයිට් ඔන් වෙන්නේ නැහැ. කිසි දෙයක් නැහැ. අපි ඉස්සරලා බලමු මේ පවර් සප්ලයි එකේ හරියාකාරව වෝල්ටීයතාවය එනවද මේවා වැඩ කරනවද කියලා. අපිට AC එකක් නම් චෙක් කරන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. මොකද ඔයගොල්ලෝ දැක්කා වෝල්ටීයතාවය AC කරාට වෝල්ටීයතාවය ඇවිල්ලා තියෙනවා. හැබැයි අපි ඊළඟට මෙන්න මේ පවර් මේ මදර් බෝඩ් එක සහ පවර් සප්ලයි එක එකට තියෙන්නේ. දැන් මෙහෙම ප්‍රශ්නයක් ආවට පස්සේ අපි ඉස්සරලා බලන්න ඕන මේ පැනල් එකට 12 වෝල්ට් එක එනවද? ඊළඟට ඊට කලින් බලන්න ඕන මේකේ අත්‍යවශ්‍ය වෝල්ටීයතාවයන් ටික හදනවද? ඒ කියන්නේ 12 එකක් හදන්න ඕන, 5 වෝල්ට් එකක් හදන්න ඕන, 3.3 එකක් හදන්න. මෙන්න මේ වගේ වෝල්ටීයතාවයන් තියෙනවා. ඒ කියන්නේ ඊට පස්සේ බෑක්ලයිට් වෝල්ටීයතාවය යනවද? මෙන්න මේ වගේ ටිකක් තියෙනවා. අපි මෙන්න මේ ටික පරීක්ෂා කරලා බලමු එනවද කියලා. right අපි දැන් මේක ප්‍රයිමරියෙන් සෙකන්ඩරියටත් වෝල්ටීයතාවය ඇවිල්ලා ස්ටෑන්ඩ් බයි එක රිලීස් වෙලා වැඩ කරන්නේ නැති නිසා අපි සාමාන්‍යයෙන් වෝල්ටීයතාවය පරීක්ෂා කරමු. අපිට 5 වෝල්ට් එක. ඕගලන්ට පේනවා ඇති 5 වෝල්ට් එක හදනවා කියලා. කිසිම ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ 5 වෝල්ට් එක 3.3 එක. හරියටම 3.3 එකත් හදනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව ග්‍රවුන්ඩ් එක. ඉතින් එතකොට 5 වෝල්ට් එකයි 3.3 එකයි දැන් මෙතන හදනවා. ඒ කියන්නේ ඔයාගේ මේන් ප්‍රොසෙසරේ ඔන් වෝල්ටීයතාවයත් හරියටම වැඩ 5 වෝල්ටීයතාවය ස්ටෑන්ඩ් බයි එක රිලීස් වෙලා ඒ ටික වැඩ ඒ ටික ප්‍රශ්නයක් නැහැ. අපි ඊළඟට බලමු බෑක්ලයිට් වෝල්ටීයතාවය. බෑක්ලයිට් වෝල්ටීයතාවය අවුට් කරනවාද කියලා. මේ තියෙන බෑක්ලයිට් ස්මූතින් කැප් ටික ඊළඟට ඊට කලින් තියෙනවා අපිට සොත්කි ඩයෝඩ් එක. බලමුකෝ 20යි. සාමාන්‍යයෙන් මේකෙදි වෝල්ටීයතාවය 20ක් වගේ තියෙනවා. ඒ කියන්නේ මේකට බෑක්ලයිට් පටි දෙකක් තමයි සම්බන්ධ වෙන්නේ. ඉතින් ඒක වැඩ. ඊට පස්සේ අපි කනෙක්ට් රේට බලමු. right කනෙක්ට් රේටත් එනවා. ඒ කියන්නේ දැන් මේ ටික පරීක්ෂා කරපුවාම අපිට නිගමනය කරන්න පුළුවන් දේ තමයි බෑක්ලයිට් පිච්චිලා වෙන්න පුළුවන්. බෑක්ලයිට් එක පිච්චිලා වෙන්න පුළුවන්. එහෙම වුණාමත් මේ විදිහට තියෙනවා. හැබැයි ශබ්දය ඇහෙන්න ඕනේ. නමුත් මේකේ ශබ්දයක් ඇහුනේ නැහැ. අපිට ශබ්දයක් ඇහෙන්න තිබෙත් නැහැ. කිසි දෙයක් නැහැ. සමහර විට ඒගොල්ලෝ ටීවී මොඩ් එකේ නැතුව නිකන් මොඩ් එකක තියෙනවා දන්න වීඩියෝ මොඩ් එකේ එහෙම වුණොත් අපිට ශබ්දයක් ඇහෙන්නේ නැහැ. අපි දැන් අත්‍යවශ්‍ය වෝල්ටීයතාවයන් ටික බැලුවා. අපි ටීකොන් එකට ලැබෙන වෝල්ටීයතාවයන් ඉතින් බලන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. මොකද අපිට මේ තාමත් බෑක්ලයිට් ඔන් වෙලා නැහැ කියන්නේ. එහෙනම් වෙන ප්‍රශ්නයක් තමයි මෙතන තියෙන්නේ.
ඩාර්ක් මෝඩ් එකකුත් නෙමෙයි. එහෙනම් බෑක්ලයිට් ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. අපි ඊළඟට මේ කෝකටත් ඉස්සරලා මම ඔයගලන්ට පෙන්නන්නම් මේකේ 12 වෝල්ට් එකක් වැඩ කරනවද කියලා. අපි බලමු මෙතන ගහලා තියෙනවා VGL AVDD VDD. අපි VGL නිකම් බලමු සාමාන්‍යයෙන් අපිට තියෙන VGL එක 7යි. DVDD එක 3.3යි. AVDD එක 16යි. ඉතින් මේ වාදී වශයෙන් වෝල්ටීයතා ටිකක් මේකේ වැඩ කරනවා. ඒ කියන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ අපිට මෙතන. ඒ කියන්නේ 12 වෝල්ට් එකක් ඇවිල්ලා තියෙනවා 3.3 එකක් ඇවිල්ලා තියෙනවා T කම්ප්‍රෙසර් එකක් වැඩ කරනවා DC to DC IC එකක් කිසි ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා කියන එක. එහෙනම් දැන් අපිට තියෙන ඊළඟට බෑක්ලයිට් එක රිපෙයාර් කරන්න. අපි ගිහිල්ලා බලමු බෑක්ලයිට් එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවද කියලා. අපි මේ ටික ගලව ගන්න ඕන. මෙවත් ලොක් වලින් තමයි තියෙන්නේ. හැබැයි තද කරොත් කඩලා යනවා. දැන් තියෙන්නේ අපිට මේක චෙක් කරගන්න කලින් මේක ගලවන්න කලින් ඔයගලන්ට පේනවා ඇති මේ පේපර් එක අලවලා තියෙන්නේ ඩබල් ටේප් දාලා. එතකොට මේක හිමීට ගලව ගන්න වෙනවා. ඔන්න තියෙනවා බෑක්ලයිට් පටි දෙක. බැලූ බැල්මට නම් ලොකු පිච්චීම් අරවම මුකුත් පේන්නේ නැහැ. නමුත් අපි පරීක්ෂා කරලා බලමු. අපි කරන්නේ ඉස්සරලාම බෑක්ලයිට් එක පටියක් වැඩ. ඔයගලන්ට පේනවා ඇති සාමාන්‍ය 16ක් වගේ ගන්න එක පටියකින්. අනිත් පටියත් බලමු. ඒ පටියත් වැඩ. එහෙනම් බෑක්ලයිට් ෆෝල්ටියක්ද තියෙන්නේ? ඔව්. ඔයගලන්ට පේනවා ඇති මේ පටිය වැඩ කරාට එක බල්බ් එකක් වැඩ කරන්නේ නැහැ. ඔයගලන්ට පේනවා ඇති මෙතන එක බල්බ් එකක් වැඩ කරන්නේ නැහැ. ඔන්න ඔයගලන්ට පේන ඇති ඒක වැඩ කරනවා මේක වැඩ කරනවා මේක වැඩ කරනවා මේක වැඩ කරනවා මේක වැඩ කරන්නේ නැහැ. කියන්නේ මේ බල්බ් එක ඔයගලන්ට පේන ඇති මෙන්න මේ බල්බ් එක වැඩ කරන්නේ නැහැ. මෙතනට වෙනකම් මේ බල්බ් සෙට් එක එකිනෙකට වැඩ කරනවා හරියාකාරව. මෙතනින් මෙහාට වැඩ කරන්නේ නැහැ. එහෙනම් අපිට දැන් තියෙන එකම සොලියුෂන් එක තමයි මේ පටි දෙකම හරිනම් අපි මාරු කරන්න ඕන. අනිවාර්යෙන්ම මේ පටි දෙකම අපි අලුතෙන් දාන්න ඕන. සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය කරන්නේ මෙතනින් කෑල්ල කපලා ඉවරලා වෙන පටියක් දාලා මේක සාමාන්‍යයෙන් හයි කරලා දෙනවා. ටික කාලයක් යනකොට ඕන් ප්‍රශ්න එනවා. මේක වැඩ කරන්නේ ආපහු මෙතනින් පිච්චෙනවා. ඒක නිසා අපි මේ පටි දෙකම නැවත දාලා නැවත සවි කරන්න බලමු. එනවා දැන් ඔන්න බෑක්ලයිට් ටික රිප්ලේස් කරා. මම දැන් බෑක්ලයිට් ටික ඔන් කරලා පෙන්නන්නම්.
මේක වැඩ කරනවාද කියලා. බෑක්ලයිට් පටි එකක් නෙමේ අපි පටි දෙකම රිප්ලේස් කරා. මේ තියෙන්නේ ගලවලා අයින් කරපු බෑක්ලයිට්. එතකොට එකක් රිප්ලේස් කරන්න එපා. එක පටියක් පිච්චිලා නම් අනිවාර්යයෙන්ම පටි දෙකම දාන්න ඕනේ. ඒ කියන්නේ දැන් මෙන්න අයින් කරා මම මේ පටි දෙක. එතකොට ඕගොල්ලෝ මේ පටි දානකොට මේ පටි වල වෝල්ටීයතාවයක් තියෙනවා. අරගන්න. ඒ පටි වල තියෙනවා වෝල්ටීයතාවයක්. එක පටියක කොච්චරක් තියෙනවද? එහෙම නැත්නම් බල්බ් එකක කොච්චරක් වෝල්ටීයතාවය අල්ලනවද? එතකොට ඒ අනුව තමයි දාන්න ඕන. දැන් සමහර බෑක්ලයිට් අපිට හොයාගන්න නැහැ. ඒ අනුව ඊකොලොන් තියෙන බෑක්ලයිට් හොයාගන්න ඕනේ. ඒ බෑක්ලයිට් වල අපිට පුළුවන් වෙන්න ඕන අනිත් පරණ බෑක්ලයිට් පටියේ එක බල්බයක් පත් වෙන්නේ කොච්චරද? ඒතර බල්බ් කීයද ඒ ගානේ වැඩි කරලා කොච්චර ප්‍රමාණයක් පටියට ගන්නවද බලන්න. දැන් බලන්න ඕන එක බල්බ් එකකට කීයද කියලා. අලුත් බෑක්ලයිට් පටි. එක බල්බ් එකක right. ඔන්න එක බල්බයක් පත් වෙනවා හරියටම 3.6ක් අල්ලනවා. දැන් ඔන්න බලන්න දෙකටම කීයද කියලා. එතකොට එක පටියකට 21ක් අල්ලනවා. ඉතින් මේ වගේ එතකොට දැන් අලුතෙන් දාපේ වලත් ඒ 21ම ඒක පටියකට අල්ලන්න ඕනේ. ඒ කියන්නේ ටිකක් වෙලා යනකොට මේක සාමාන්‍යයෙන් බෑක්ලයිට් එක එකපාරටම ආලෝකමත් වෙන්නේ නැහැ. ටිකක් වෙලා ගිහිල්ලා අය වැඩි වෙලා පේන්නේ. හොඳයි. එහෙනම් දැන් අපි ඉතුරු වැඩ කටයුතු කරගමු. ඊට කලින් අපි දාපු බෑක්ලයිට් දැන් හරියට වැඩද ටීවී එක ඔන් වෙද්දි හරියට වැඩද කියලා විතරක් බලමු. දැන් අපි බලමු කරන්ට් එකට ප්ලග් කරලා ඉවරලා බෑක්ලයිට් ටික ඔන් වෙනවද කියලා. කරන්ට් එකට දැන් මම ප්ලග් කරනවා. මොන ප්ලග් කරා. ඔයගලන්ට පේනවා ඇති ස්ටෑන්ඩ් බයි එකේ ස්ටෑන්ඩ් බයි තියෙන්නේ. ස්ටෑන්ඩ් බයි එක රිලීස් කර ගන්නවා මම. හරි. ස්ටෑන්ඩ් බයි එක රිලීස් වුණා. අපි බලමු බෑක්ලයිට් ඔන් වෙනවද කියලා. ඔයගලන්ට පේනවා ඇති ප්‍රශ්නයක් නැහැ බෑක්ලයිට් එක ඔන් වෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් අපිට තියෙන්නේ ඊළඟට පැනල් එක දාගන්න. right. එතකොට අපි දැන් ඔන්න බෑක්ලයිට් ඉෂුව එක හදලා තියෙන්නේ. අපි ඔන් කරලා බලමු ටීවී එක. ස්ටෑන්ඩ් බයි වුණා. ස්ටෑන්ඩ් බයි එක රිලීස් කරගත්තා. ඉතින් බලමු. ඔයගලන්ට පේනවා ඇති දැන් නිවර්දිය ලෙඩේ හරි ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔන්න දැන් මේ නෝ සිග්නල් කියලා නම් වැටෙන්නේ මේ තාම මේකට සිග්නල් එකක් දීලා නැහැ. ඒක නිසා එහෙනම් ලෙඩේ හරි මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙනකන් ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක් වේවා.